අද අපි කතා කරන්න යන්නේ සුදු සීනි ගැන. අද ලෝකේ සීනි වලට කියන්නේ sugar is toxic. ඒ කියන්නේ සීනි භයානකයි. ඒතකොට ඒක තෙල් වලටත් වඩා භයානකයි. නමුත් සීනි හදන්නේ උක්වෙනි පෝෂ්‍යදායී පළතුරකින්. නමුත් අපි කන සීනි වෙනකොට ඒකේ තන්තු අපිට ගුණ විටමින් ඔක්කොම අහක් කරලා හිස් කුඩ තමයි සුදු සීනි කියලා අපිට දෙන්නේ. මේ සීනි වල භයානකම දේ තමයි අපි මත්ද්‍රව්‍ය වලට, අරක්කු සිගරට් වලට ඇබ්බැහි වෙනවා වගේ මේ සීනි වලටත් අපි ඇබ්බැහි වෙනවා. අපේ මොලේ රසායනික ද්‍රව්‍ය වර්ගයක් නිපදවන මේ සීනි අපි ආහාරයට ගත්තහම. එතකොට වැඩියෙන්ම භයානක තමයි සීනි ගත්තහම ඇඟේ තියෙන ලේවල සීනි මට්ටම නගිනවා. එතකොට ඉන්සියුලින් කියන හෝමෝනය නගිනවා. ඒ ඉන්සුලින් හෝමෝනය ගිහිල්ලා මේ වැඩි සීනි තෙල් බවට පත් කරන අමතරව වාහිනි විනාශ කරනවා.